අයිබවන් සමත කලින් සත්‍ය ප්‍රථමයෙන් දැනගන්න එක්වන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයත් සමගින් මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් සිරස්තල. අද සිට වැසි තත්වයේ වැඩිවීමක් අවතැන් වූ සංඛ්‍යාව 12000 ඉක්මවයි. ඇඹුල්ගම පෙරහරේ කුලප්පු වූ අලියා ඉදිරියෙන් ගිය මාරයා. දැන් දේශීය පුවත්. දෙවෙනි දිස්ත්‍රික්ක 13කට බලපෑ ඇති වැසි සහිත කාලකුණ තත්වයේ හේතුවෙන් මෙවන විට පවුල් 3314කට අයත් පුද්ගලයන් 12000ක් පමණ පීඩාවට පත්වී ඇති බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ පවසනවා. මේ අතර අද සිට වැසි තත්වයේ වැඩිවීමක් අපේක්ෂා කළ හැකි බවයි කාලකුණ පිටියා දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ. අයහපත් කාලගුණ තත්වයේ හේතුවෙන් පොත්තනම දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස අටක පවුල් 1473ක් මෙවන විට පීඩාවට පත්වී ඇති බව පොත්තනම අපදා කළමනාකරණ ඒකකය පවසනවා. පවතින වර්ෂා තත්වයේ හේතුවෙන් ඉඟිනමිටිය ජලාශයේ වාන්දුරටු මෙවන විට විවෘත කර තිබෙනවා. ඒ හේතුවෙන් ආනමඩුව නවගත්තේගම මාර්ගය මහෞසව ප්‍රදේශයෙන් මෙලෙස ජලයෙන් නැටවී තිබුණා. එසේම පුත්තලම අනුරාධපුර මාර්ගයේ කරුණගස්සව ප්‍රදේශයේ මාර්ගයේද මෙලෙස ජලයෙන් නැටවී තිබුණා. දෙදරුවේ ජලාශයේද වාන්දුරටු විවෘත කිරීම හේතුවෙන් දෙදරුවේ ජල මට්ටමද මේවන විට ඉහළ ගොස් තිබෙනවා. මේ අතර ආනමඩුව පල්ලම ප්‍රදේශයේදී කර ඇති සෙඟල්ලොය ව්‍යාපාරයේ පැතිබැම්ම ඊයේ සවස කැඩී ගොස් ඇති බව අප වාර්තාකරුවන් ප්‍රකාශ කළා. දෙදරෝය පිටාර කැලීම හේතුවෙන් හලාවත ජයබිම සිප්පි කලාන යන ප්‍රදේශවල නිවස රසක් ජලයෙන් නැටවී තිබුණේ මෙලෙසින්. අනුරාධපුර ප්‍රදේශයට ඇදහැළුන දහර නිපාත වර්ෂාව හේතුවෙන් විවෘත කළ කලාවැවේ වාන්දුරටු දෙක තවදුරටත් විවෘතව පවතිනවා. ඒ හේතුවෙන් තලාව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය, තඹුත්තේගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය සහ ගල්නැව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ ප්‍රදේශ කිහිපයක් තවදුරටත් ජලයෙන් යටවී පවතින බවයි අප වාර්තාකරුවන් ප්‍රකාශ කළේ. අනුරාධපුර පාදනීය ප්‍රධාන මාර්ගයේ ගල්ගමුවත් අබන්පොලත් අතර ඇති මීඔය පාලම අසලින් දහවනි වෙමින් තිබූ සුකෝපභෝගී මෝටර් රථයක් ජල පහර මැද එකවර නතර වූ පුවතක් අපට වාර්තා වුණා. ඉන් අනතුරුව ප්‍රදේශවාසීන්ගේ සහය ඇතිව එම ජීප් රථය එම ස්ථානයේ නිවත් කිරීමට කටයුතු කළ බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. මේ අතර රාජාංගනේ ජලාශයේද වාන්දුරටු 22ක් තවදුරටත් විවෘතව පවතිනවා. ඉඹුල්පේ ප්‍රාදේශීය සභා බල ප්‍රදේශයට අයත් නන්පේරියල් නග්‍රැග් මාර්ගයේ නග්‍රැග් කොටසට පස්කන්දක් කඩා වැටීම හේතුවෙන් එහි ගමනාගමනයට බාධා එල්ල වී ඇති බව අප වාර්තාකරුවන් ප්‍රකාශ කළා. මේ අතර මාතලේ, බදුල්ල, නූරෙලිය සහ මහනුවර යන දිස්ත්‍රික්කවලට පනවා ඇති නායාමේ රතු නිවේදනය අද පසුරු 4 දක්වා යළි දීර්ඝ කිරීමට ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානය ඊයේ පියවර ගත්තා. තවද නායාම් පිළිබඳ දෙවන අදියරේ නිවේදන මොනරාගල හා රත්නපුර යන දිස්ත්‍රික්කවලට නිකුත් කර තිබෙනවා. මේ ප්‍රදේශ රසකට පවතින වැසි තත්ත්වය අද සහ හෙට යන දිනවල තවදුරටත් වැඩිවන ලකුණු පවතින බව කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කළා. අනුරාධපුර, පොළොන්නරුව, ත්‍රිකුණාමලය සහ වවුනියව යන දිස්ත්‍රික්කවලට ඉතා තද වැසි ඇතිවිය හැකි බවයි එම නිවේදනයේ දැක්වෙන්නේ. උතුර, වැගිනහිර, උතුරු මැද, ඌව, වයඹ සහ මධ්‍යම පළාත්වලත් හම්බන්තොට දිස්ත්‍රික්කයේ විටින් විට වැසි හෝ ගෙගුරුම් සහිත වැසි ඇතිවන අතර දිවයිනේ සෙසු ප්‍රදේශවල අද පසුරු දෙකෙන් පමණ පසුව තැනින් තැන වැසි හෝ ගෙගුරුම් සහිත වැසි ඇතිවිය හැකි. මේ අතර රාජ්‍ය අමාත්‍ය දුමින්ද දිසානායක මහතා අනුරාධපුර දිස්ත්‍රික්කයේ ජල කැලීම් හේතුවෙන් අවතැන් වී සිටින ජනතාවගේ සුවදුක් විමසා බැලීමට එම ප්‍රදේශයේ සහන කඳවුර වෙත පැමිණියා.
අනුරාධපුර දිස්ත්‍රික්කයේ ජලකැලීම් වලින් අවතන් වී සිටින ජනතාවගේ සුවදුක් විමසීම සඳහා අමාත්‍ය දුමින්ද දිසානායක මහතා ඊයේ දින අනුරාධපුර දිස්ත්‍රික්කයේ රාජාංගනීය ගල්නෑව තලාව හා ඉපලෝගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේහි සහන හේතුවෙන් අවතන් වූ ජනතාවගේ සුවදුක් විමසීමට අමාත්‍යවරයා කටයුතු කළා. ආපදාවට ලක් වෙච්ච සියලු දෙනා වෙනුවෙන්ම ආහාර ලබා දී මේ වගේම අවශ්‍ය පහසුකම් ලබා දී මේ වගේ කරගෙන යනවා. අපි බලාපොරොත්තු වෙන මේ තත්ත්වයෙන් අපිට පාලනය කරගන්න පුළුවන් වෙයි කියලා. බැරි වෙලාවත් නැවත වතාවක් වතුර වැඩි වෙනවා නම් අපි සියලුම ග්‍රාම නිලතුමාලා එවැගේ ප්‍රාදේශීය ලේකම් තුමාලා දැනුවත් කරලා තියෙනවා. ඒ අවදානමකට පෙර ඒ අයව කඳවුරු ගත කරන්නත් ඒ වගේම අවශ්‍ය පහසුකම් ටික ලබා දෙන්නත්. මේක ආපදාවක්. ඒ නිසා ආපදා තත්ත්වෙදී තමන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න මූලික වගකීමක් විදිහට කටයුතු කරලා ජීවිත ආරක්ෂා කර ගැනීම සඳහා අපට ඒ සහාය ලබා දෙන්න අපි ඉල්ලීමක් කරනවා. වත්මන් ආණ්ඩුව ජනතාව නොමග යවමින් MCC කිවිසුම මහ මැතිවරණයෙන් පසුව අත්සන් කිරීමට උත්සාහයක නිරත වන බව පාර්ලිමේන්තු මන්ත්‍රී බන්දුලාල් බණ්ඩාරිකුට මහතා පවසනවා. ඒ මහතා මේ බව සඳහන් කළේ බද්දේගම ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී. මිලේනියන් චැලෙන්ජ් කෝමරේෂන් කියන කිවිසුම අපි ක්‍රියාත්මක කරන්නේ නැහැ, මේක විසි කළා දානවා කියලා. එහෙම කියලිවලා ගම්මන්පිල මහත්තයා කිව්වා 70%ක් මේක හොඳයි, 30%ක් තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ කියලා. දැන් අද කමිටුවක් දාලා තිනු අධ්‍යයනය කරන්න. එහෙමනම් අපිට ප්‍රශ්න කීපයක් තියෙනවා. එකක් තමයි එක්කෝ මහා මැතිවරණයේදී මේ උදවිය මේ රටේ මහජනය අවසන්න හිතාමතාම බොරුවක් කිව්වා. මිලේනියන් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුම රට බෙදන, රට කඩන, වෙනම ඇමරිකන් කෝරිඩෝවක් හදන ගිවිසුමක් කියලා එක්කෝ බොරුවක් කිව්වා. එහෙම නැත්නම් මේ උදවිය කමිටුව දැම්මේ මහා මැතිවරණය වෙනකම් මේක ඇදලා මහා මැතිවරණයෙන් පස්සේ හරි මේ ගිවිසුම අස්සම් කරන්න. දේන්ස අපි කියන මේ ප්‍රෝඩාව කරන්න එපා. 69 ලක්ෂයක් ජනතාව ඡන්දෙ දුන්නේ MCC ගිවිසුම හොඳ නැහැ කියලා කිව්වනම්, ඒක විසි ගන්නවා කියලා කිව්වනම්, ඒකට නම් ජනවරම හම්බුනේ. කරුණාකරලා කමිටු වැඩක් නැහැ, ඔක විසි කළා දාන්න. එහෙම නැත්නම් මේක අස්සම් කරනව නම් රටේ ජනතාවගෙන් සමාව ඉල්ලන්න. 69 ලක්ෂයක් ජනතාවගෙන් අපි ජනාධිපතිවරණේ කිව්වේ පට්ටපල් බොරු. අපි ඒ නිසා අපිට සමාවෙන්න අපිට මේක අස්සම් කරන්න සිද්ධ වෙලා තියෙනවා. MCC කිවිසුම ඇතුළු රට පවා තින කිසිදු කිවිසුමක් අත්සන් කිරීමට වත්මන් ආණ්ඩුව කටයුතු නොකරන බව රාජ්‍ය අමාත්‍ය ජානක වකුඹුර මහතා පවසනවා. ඒ මහතා මේ බව සඳහන් කළේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී. MCC ගිවිසුම අපි අහෝසි කරනවා කියලා කිව්වා. මේ රටේ අක්කර 12 ලක්ෂයක් ඇමරිකාවට අපි දෙන්නේ නැහැ කිව්වා. ඒ නිසා අදත් වගකීමකින් කියනවා ලෝකේ කිසිම රටකට අපේ රටේ එක බින් අඟලක් දෙන්න අපේ රජයක් අපි කටයුතු කරන්නේ. මේක එහෙම් පිටින්ම අහෝසි කරන්න කරුණක් හොයා ගන්න ඕනේ. දැන් මොනම හේතුවක් නිසාවත් මේ ගිවිසුම විතරක් නෙවෙයි තව අලුත් ගිවිසුමක්වත් රට පාවලා දෙන්න, රටේ ජනතාවට අයිති ඉඩම් විනත් රටකට දෙන්න අපි මොනම හේතුවක් නිසාවත් කටයුතු කරන්න. ඒ නිසා ඒ කියන්නේ අධ්‍යයනයක් කළා රටට ගැළපෙන්නේම නැත්නම් එහෙම් පිටින්ම අයින් කරන්න ආණ්ඩුව කිසිම පැකිලීමකින් තොරව කටයුතු කරනවා. අපි කියනවා මේ රටේ ජනතාවට අපි කවදාවත් බොරු කියලා එහෙම කටයුතු කළා නැහැ. ඒ වගේම ලබන ජනවාරි මාසයේ වෙනකොට තමුන්නාන්සලා බලාපොරොත්තු වෙච්ච සංවර්ධනයේද, ඒ වගේම තමුන්නාන්සලා බලාපොරොත්තු වෙන ඒ වැඩ කොටසද අප රජය තුලින් අපි ඉෂ්ට කරනවා. ඒ වගේම සෑම මන්ත්‍රීවරයෙකුටම මිලියන 20ක් ගානේ ලැබලා දුන්නා සංවර්ධන කටයුතු කරන්න. මේ රටේ ආර්ථිකය ගොඩනගන්න නම් ගොවියට දෙන්න පුළුවන් සහනය ලැබලා දෙන්න ඕනේ. ඒ සහනය ලැබලා දුන්නොත් තමයි නිෂ්පාදනය වැඩි වෙන්නේ. දැන් නිෂ්පාදනය වැඩි වෙන, ඒ වගේම විදේශ විනිමය අපේ රටට වැඩියෙන් ගේන්න පුළුවන් වැඩ පිළිවෙලක් අපි අපේ රජයක් තුල දැන් කටයුතු කරගෙන යනවා. ඇඹල්ගම රජමහා විහාරස්ථානයේ වාර්ෂික පෙරහැර මංගල්‍ය අතරතුර පෙරහැරෙහි ගමන්ගත් අලියකු කුලප්පු වීමෙන් නුසන්සුන්කාරී තත්ත්වයක් හටගෙන තිබෙනවා. ඇඹල්ගම රජමහා විහාරස්ථානයේ වාර්ෂික පෙරහැර මංගල්‍ය ඊයේ දින ඇඹල්ගම විහාරස්ථානයේ සිට වීදි සංචාරය කළා. දන්කන්දේ බෝධිවංශ විහාරාධිපති ස්වාමීන් වහන්සේගේ මෙහෙයවීමෙන් මෙවර පෙරහැර මංගල්‍ය 57 වන වරටත් පවත්වනු ලැබුවා. පෙරහැර වීථි සංචාරය ආරම්භ කෙරුණේ කරඬුව වඩම්මනු ලබන දලිතා මාලිකාවේ ඇත්පන්තියට අයත් මියන්මාර් හස්තියාගේ පිට සුබ මොහොතින් කරඬුව තැන්පත් කිරීමෙන් අනතුරුවයි. ¿Qué pasa?
මෙවර පෙරහැර මංගල්‍යය අලියතුන් විසදෙනෙකුගෙන් සහ විවිධ විචිත්‍රවත් නර්තන අංගවලින් සමන්විත වුණා. කෙසේ වෙතත් පෙරහැර වීති සංචාරය අතරතුරදී පෙරහැරෙහි ගමන්ගත් හස්තියකු හදිසියේ කුලප්පු වී මාර්ගයේ දෙපස සිටි බැතිමතුන් දෙසට ගමන් කිරීමට තැත් කිරීම හේතුවෙන් එහි නොසන්සුන්කාරී තත්ත්වයක් හටගත්තා. සිද්ධියෙන් පොලිස් කාන්තාවකට සුළු තුවාල සිදු වූ බවයි අප වාර්තාකරු සඳහන් කළේ. කෙසේ වෙතත් තත්ත්වය පාලනය කිරීමෙන් අනතුරුව නැවත පෙරහැර වීදි සංචාරය කර තිබුණා. මෙරට සිදු වූ දූෂණ වංචා පිළිබඳව පරීක්ෂණ ආරම්භ කර ඒහා සම්බන්ධ පුද්ගලින්ට අවශ්‍ය නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පියවර ගත යුතු බව ඌව පළාත් සභා හිටපු මන්ත්‍රී සමන්ත විද්‍යාරත්න මහතා පවසනවා. ඒ මහතා මේ බව සඳහන් කළේ හාලියන ප්‍රදේශයේ පැවති රැස්වීමක තෙක් වෙමින්. මහ බැංකුවේ බරපතල වංචා සිද්ධ වුණා. ඒ වගේ චෝදනා අර්ජුන මහේන්ද්‍රලට වගේම ඒ ආණ්ඩුව කරපු රනිල් වික්‍රමසිංහලටත් තියෙනවා. රවි කරුණානායකලටත් තියෙනවා. ඒ කට්ටියත් එක්ක හාද වෙලා යාළු වෙලා ඥාති වෙලා ඩීල් දාලා ඒ කට්ටිය බේරලා රටේ ජනතාවගේ අවධානය වෙන පැත්තකට යොමු කරලා මේව වහන්න දෙන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් අපි දන්නවා කොහොමටත් මේ රටේ හොරකම කියන එක මේ කිසිදු පාලකෙක් ඇල්ලුවේ නැහැ. හොරු බොහොම එකඟයි, හොරු බොහොම යාළුයි, හොරු බොහොම සමගි. ඒ විදිහට තමයි ආණ්ඩු කෙරුණේ. ඉතින් මේ ආණ්ඩුව සම්බන්ධයෙන් මේ ජනාධිපතිවරයා සම්බන්ධයෙන් රටේ බහුතරයක් ජනතාව අපි නැතත් ජනතාවගේ විශ්වාසයක් තියෙන ගෝඨාභය එහෙම කරන එකක් නැහැ කියලා. දැන් මාසෙකුත් ගත වුණා. බරපතල හොරකම් වංචා සම්බන්ධයෙන් තාම තීන්දුවක් ගන්න ස්වභාවයක් නැහැ. අර හොරුත් එක්ක ඩීල් දානවා නම් පාන්දර රාත්‍රියට එකට එක්කහුවෙලා කටයුතු කරනවා නම් ඒක ජුගුස්සා ජනකයි. හොරු සුරතල් කර කර හිටපු කාලේ ප්‍රමාණවත්. දැන් හොරුන්ට නිසි පියවර ගන්න ඕනි. හොරුත් එක්ක හුරුතල් වෙන ආණ්ඩුවක් මේ රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ නැහැ. එහෙනම් අපි කියනවා ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට දැන් සන්දර්ශන ටිකක් පමා කරලා පැත්තකින් තියලා ඇත්ත සත්‍යයට ගරු කරලා රටේ ජනතාව බලාපොරොත්තු වෙන අලුත් වෙනස සිද්ධ කරන්න දැන් දැන්වත් ක්‍රියාමාර්ග ගන්න ඕනි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රමුඛ රජය එක්සත් ජාතික පක්ෂය මෙන් කිසිසේත් විදේශ බලවේගයන්ට යටත් නොවන බව අමාත්‍ය නිමල් සිරිපාලත සිල්වා මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ වැලිමඩ ප්‍රදේශයේ පැවති ජන හමුවකදී. එක්සත් ජාතික පක්ෂ රජය ජාත්‍යන්තරයට යට වුණා, විජාතික බලවේගයන්ට ගිරියේ දන ගැහුවා. නමුත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ මේ රජය කිසි විටකත් ජාත්‍යන්තරයේ ඉදිරියේ හෝ රාජ්‍ය නොවන සංවිධාන හෝ විදේශීය බලවේගයන්ට හිස නමන්නේ නැති බව මම ප්‍රකාශ කරන්න කැමතියි. මේ රටේ ජනතාව පසුගිය මැතිවරණයේදී බලාපොරොත්තු වූයේ විජාතික බලවේග තුරන් කර දැමීම. ඒ නිසා පත්තුණු ආණ්ඩුවත් විදේශ බලවේගයන් විසින් මෙහෙවනු ලබන ඌකඩ ආණ්ඩුවක තත්ත්වයට පත් වෙන්නේ නැතුව කැලින්ම ජාත්‍යන්තර බලවේගයන්ට නතු නොවි ඉදිරියට යන බව මම ප්‍රකාශ කරන්න කැමතියි. දනවතහනේ දිවයිනේ ප්‍රදේශ කිහිපයකින් වාර්තා වූ රියන්තුරු කිහිපයක් වෙතයි. මඩකලපුව කාන්තංකොඩි පොලිස් වසමේ කිරාන් කුලම්හි ඊයේ සවස සිදු වූ රියන්තුරකින් තරුණයෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. අක්කරේපත්තුවේ සිට වාලච්චෙන දෙසට ගමන් කළ පෞද්ගලික බස් රථයක පිටුපස බස් රථයේ දිශාවටම ගමන් කළ යතුරු පැදිය බස් රථයේ පිටුපස ගැටීමෙන් මෙම අනතුර සිදු වී තිබෙනවා. යතුරු පැදිය අනතුරට ලක්ව මාර්ගයේ දිගේ ඇදියාමෙන් එම යතුරු පැදිය ගිනිගැනීමකටද ලක්ව ඇති අතර අනතුරින් යතුරු පැදිය ගමන් කළ තරුණයා එම ස්ථානයේදීම ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. එම අනතුර අසල සවි කර තිබූ ආරක්ෂිත කැමරාවක සටහන් වී තිබුණේ මේ ආකාරයෙන්. මෙතර ඊයේ සවස රත්නපුර නවනගරයේ සිදු වූ රියනතුරකින් තරුණයින් දෙදෙනෙකු බරපතල තුවාල ලබා රත්නපුර මහරෝහල වෙත ඇතුළත් කර තිබෙනවා.
එමානතුරුද අසලසවි කර තිබු ආරක්ෂිත කැමරාවක මෙලෙස සටහන් වී තිබුණා. මේ අතර අද උදැසන 9ට පමණ කටුගස්තොට නගරය ආසන්නයේ හල්ලොලුව මාර්ගයේ අනාරක්ෂිත ඇලමාර්ගයක් අසලින් ගමන් කළ මෝටර් රථයක් එම ඇලමාර්ගයට පෙරළී යමින් මෝටර් රථයට දැඩි අලාභහානි සිදුව තිබෙනවා. කෙසේ නමුත් එහි ගමන් කළ රියදුරු හට කිසිදු තුවාලයක් සිදු වී නොමැති බවයි අප වාර්තාකරු සඳහන් කළේ. අම්පලංකුට ප්‍රාදේශීය සභාවට අයත් කැලිකසල අංකණිය තුල අක්‍රමවත් ලෙස කසල බැහැර කිරීම හේතුවෙන් ප්‍රදේශයේ ජනතාව දැඩි අපහසුතාවයට පත්ව තිබෙනවා. ඔබ මේ දකින්නේ අම්බලංගුඩ ප්‍රාදේශීය සභාවට අයත් භූමියක කැලිකසල බැහැර කරනු ලබන ස්ථානයයි. එක් පසෙකින් ගොවි පවුල් 100කට ආසන්න පිරිසක් ජීවත් වෙද්දී තවත් පසෙකින් කුඹුරුවක් කර 200ක් පමණ අස්වැද්දෙන ප්‍රදේශයක් තුල අක්‍රමිකවත් ලෙස කසල බැහැර කිරීමෙන් ගොවීන් විඳින අසීරුතාවයයි මේ. මේ කොම්පස් අංගනේ පල්ලෙහා කොටසේ පාරස වැටෙන තැන පාරට වැටෙන තැන තියෙනවා කංකු. දැන් මෙතන අපේ වෙළඳපොළට යන කෙනෙක් අම්මා කෙනෙක් කවුරු හරි දැක්කනම් මේ කඩන් ගිහිල්ලා වෙළඳපොළේ දානවා. ඕක අසනීප ලෙඩදු දෙගුණ වෙනවා. මේ වෙනකොට ග්ලයිපොසේට් භාවිතා කරලා සිද්ධ වෙන විනාශයට වඩා වැඩි ප්‍රමාණයකට විනාශයක් මේ නිසා මෙතන සිද්ධ වෙනවා කියන එක තමයි කියන්න තියෙන්නේ. දවල්ට මැස්සෝ, රැට මදුරුවෝ. ඩෙංගු මදුරුවද මොන මදුරුවද කියලා අපි දන්නේ නැහැ. බලධාරීන්ට කොච්චර කිව්වත් කිසි කෙනෙක් හොයා බලන්නේ නැහැ, ඇවිල්ලා බලන්නේ නැහැ. මේවට කවුද වග කියන්න ඕන? ළමයෙකුට ගෙදර කැම්පියක් කවන්න බෑ. වසර 15කට පමණ පෙර ඉදිකළ පර්චස් 80ක පමණ භූමි ප්‍රමාණයකට සීමා වී ඇති මෙම කසල අංගණය තුළ බටපොළ, මිටියාගොඩ, අලුත්වල, ගෝනා පීනුවල ප්‍රදේශ තුළ පවතින කසල බැහැර කිරීම හේතුවෙන් ගොඩ ගැසී ඇති කසල කන්ද අඩි 40ක පමණ උසකින් යුක්තයි. මේ අවස්ථාවේ කර කියා ගන්න විදියක් නැහැ. මොකද ඒවට කරන නැති වීමේ ප්‍රශ්නේ තමයි ගොඩක් දුරට තියෙන්නේ. උපරිම බලධාරීන් අපේ සභාවට ප්‍රතිපාදනය වෙන් කරලා අපිට කරන්න ශක්තිය ධෛර්ය ලබා දෙන්න කියලා මම කියලා බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. අවුරුදු දෙකමාරක් පළාත් පාලම මැතිවරණයක් තිබෙන්නේ. පළාත් පාලම මැතින කල් දැම්මා. පොහොර මිල ගණන් ගියා. ගණන් ගිය නිසා මිනිසුන්ට කුඹුරු කිරීමෙන් වැඩි වාසියක් වෙන්නේ නැහැ. අපිට ගණාපදාවය පිළිබඳව ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අපිට ඉඩමක් තිබුණේ නැහැ කුණු දාන්න. අපිට මුද්දර ගාසු විදියට ලැබෙන මුදල් ප්‍රමාණවත් පරිදි අපිට ලැබෙන්නේ නැහැ. ඒක නිසා අපි ආණ්ඩුකාරතුමාගෙන තිල්ලීමක් කරනවා. අපි මේ කොම්පෝස් ව්‍යාපෘතිය වෙනුවෙන් යම් මුදලක් වෙන් කරලා පළාත් සභාවේ අමාත්‍යාංශ කිහිපයක් තියෙනවා. එත් සමගින් අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය මින් නිමාවට පත්වනවා. යලිතම මුස්සව සහායට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.